සුබ දවසක් ඉතින් සියලු දෙනාටම තවත් අලුත් වීඩියෝ එකකින් අපි අද ඇවිල්ලා දෙනවා. ඉතින් පරණ වීඩියෝස් බලපු channel එක subscribe කරපු හැමෝටම ඉතින් ගොඩාක් ස්තුතියි මේ වෙලාවෙක මතක් කරනවා. ඉතින් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. බලමු මේ වීඩියෝ එකෙන් මොකක්ද කියවෙන්නේ කියන එක. ඉතින් ඉස්සරහට ගිහිල්ලා channel එක subscribe කරපු නැති කට්ටිය subscribe කරන්න. එකතු වෙන්න channel එකත් එක්ක වීඩියෝ එකත් එක්ක අපි බලමු මොකද්ද මේකෙන් කියවෙන්නේ කියලා. Ceylon Tech Tube. ඉතින් අපි මේ අද කතා කරන්න යන්නේ මේ Helakuru tool එක ගැන. මේක මේ Google Chrome වලට extension එක දාගන්න විදිහ තමයි බලන්න යන්නේ. මෙන්න මේ link එකෙන් Google Chrome extension web store එකට යන්න පුළුවන්. එතනින් මෙන්න මේ extension එක search කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මේ විදිහට add to Chrome කිව්වම මේක Chrome එකට extension එක add කරනවා. ඉතින් මෙතනින් add කරගන්නවා extension එක. ඊට පස්සේ ඔයාලට වෙන මෙන්න මේ විදිහට මෙන්න මෙතන extension එක add වෙලා තියෙනවා පෙන්නනවා. අපි දැන් බලන්න යන්නේ කොහොමද මේකේ type කරන විදිහ කියන එක චුට්ටක් බලා ගන්න හරියට. මෙන්න මේක තමයි link එක. extensions තියෙන මේ නැත්නම් web store එකේ. අපි බලමු දැන් Google කරලා මේ extension එක පාවිච්චි කරලා Helakuru extension එක පාවිච්චි කරලා බලමු. මෙන්න මේ options තුන තමයි අපි පාවිච්චි කරන්නේ. මේකෙන් පළවෙනි option එක විදිහට Singlish. වා අද mobile එකේ පාවිච්චි කරන විදිහටම Singlish විදිහටම type කරන්න පුළුවන් බොහොම ලේසියෙන්. මෙන්න මේ විදිහට. කුමාර් සංගක්කාර මම type කරලා බලනවා සිංහලෙන් තනිකර. මේක ගොඩක් ලේසි මම හිතනවා ඔයාලා Facebook comments දාන කට්ටියට Facebook එකේ ඉන්න කට්ටියට නම් ඇත්තෙම මේ extension එක ගොඩක් වැදගත්. මම කියන PC එකෙන් ඉන්න කට්ටියට mobile එකෙන් ඉන්න කට්ටියටත් මේ Helakuru tool එකම ඔයාලගේ mobile app එකේ ඔයාලා download කරගෙන install කරගෙන ඇති කියලා මේ වෙලාවේ මම හිතනවා. ඉතින් මෙන්න මේ විජේසේකර කියන ස්ටයිල් එක සාමාන්‍ය typing style එක. කියන්නේ ඔයාලා typing keyboard එකෙන් type කරන්න දන්නවා නම් ඒක මේක ගොඩක් useful. ඉතින් අතරම Singlish වලින් type කරන්න දන්න කට්ටියට ඉතින් තමයි ගොඩක්ම මේ tool එක වැදගත් වෙන්නේ. ඉතින් ඒක default style එක කියලා කියන්නේ අපි normal English style එක. අපි පාවිච්චි කරන්න තියෙන්නේ මෙන්න මේ පළවෙනි option එක තමයි මෙතනදී. ඉතින් හරිය ලේසි. දැන් මේක browser එකට install කරගන්න විදිහ අපි දැන් බලමු PC එකට කොයි විදිහටද මේක install කරගන්නේ කියන එක. ඉතින් ඉස්සෙල්ලාම Google search කරලා තමයි මේ Helakuru site එකට යන්න ඕනේ. ඉස්සෙල්ලාම tool එක download කරගන්න. මෙන්න මේකතනින් ඔයාලට පේන මෙන්න මේ keyboard එකක් වෙනම දෙයක් දෙනවා. මෙතනත් අර ඔයා සිංහලෙන් type කරන දේ විදිහටම Unicode convert එකක් තමයි මෙතනත් තියෙනවා. මෙතන සිංහල typing ගන්න පුළුවන්. ඉතින් ජංගම දුරකථන වලට පරිගණක සඳහා කියන දෙකෙන් අපි පරිගණක සඳහා කියන එකෙන් තනින් තමයි tool එක download කරගන්නේ. ඒ details ටික පුරවලා install කරලා ඉවරුණාට පස්සේ system tray එකට මෙන්න මේ විදිහට පෙන්නනවා. එතනින් විජේසේකර layout එක phonetic layout එක විදිහට වෙනම අපිට layouts දෙක තියෙනවා. බලමු කොයි විදිහටද මේක සිංහල typing කරගන්නේ කියලා. ඉතින් අපි ඉස්සල්ලාම PC එකේ language එක සිංහල කියන තැනට හරවන්න ඕනේ. මෙන්න මෙතනින් Helakuru සිංහල කියන එකෙන් ඊට පස්සේ ඔයාගේ phonetic layout එකෙන් ඔයාලට Singlish type කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් විජේසේකර layout එක දැම්මොත් ඔයාගේ සාමාන්‍ය keyboard සිංහල typing පැත්ත විදිහට තමයි keyboard එකෙන් ඔයාට add වෙන්නේ සිංහල typing විදිහට. ඉතින් අපි normal font එකයි දීලා බලුවොත් මෙන්න මේ විදිහට ඉංග්‍රීසි type කරන්නේ. මෙතනින් තමයි options දෙක මාරු කරගන්න ඕනේ. මේ phonetic mode එකටද සිංහල typing mode එකටද කියන එක. එතනින් අනිවාර්යෙන් language එක සිංහල කියලා අන්න ඒ වගේ select කරගන්න ඕන අනිවාර්යෙන්ම.
ඉතින් ඉන්ස්ටෝල් කරලා බලන්න හෙලකුරු ටූල් එක. ඉතින් ගොඩක් වටින ටූල් එකක් සිංහල ටයිපින් වලට. ඉතින් ගොඩක් ඊසි ටූල් එකක් සිංහල ටයිප් කරන්න. ඉතින් වීඩියෝ එක බලපු කට්ටියට හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් channel එක subscribe කරපු නැති කට්ටිය ගිහිල්ලා subscribe කරන්න, like කරන්න, වීඩියෝස් වලට comment කරන්න සහ යාළුවෝ අතර share කරන්න. ඉතින් තවත් මේ වගේම තවත් වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙනකම් ගිහිල්ලා එන්නම් සියලු දෙනාටම සුබ දවසක්. Ceylon Tech Tube. ජය වේවා.